හෙලෝ හෙලෝ මගේ යාළුවනේ. ඔන්න අදත් මං වාක්‍ය දෙකක් අරන් ආවා. හරිම ලේසි වාක්‍ය දෙකක්. ඉතින් බලමු අපි කොහොමද මේක ලියන්නේ කියලා. මට විශ්වාසයි ඔයාට මේක කරන්න පුළුවන් කියලා. කොහොමද කියන්නේ? මට විශ්වාසයි නම් I'm sure. I'm sure. I'm sure ඔයාට මේක කරන්න පුළුවන් කියලා. කොහොමද? That you can do this. හරි. මට විශ්වාසයි ඔයාට මේක කරන්න පුළුවන් කියලා. I'm sure that you can do this. ඊට පස්සේ අනිත් වාක්‍යය මම හිතනවා ඔයා ඒකට කැමති වෙයි කියලා. මම හිතනවා ඔයා ඒකට කැමති වෙයි කියලා. කොහොමද ඒ කියන්නේ? I hope that ඔයා ඒකට කැමති වෙයි කියලා. I hope that you like it. I hope that you like it. මම හිතනවා ඔයා ඒකට කැමති වෙයි කියලා. මගේ වීඩියෝ ඔයාලට වැදගත් වෙයි කියලා හිතෙනවා නම්, මොකක් හරි දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න..